අයිබෝන් සියලු දෙනාටම අද කතා කරන්නේ අපි ICT Mash channel එකෙන් කොහොමද වීඩියෝ එකක් රෑන්කින් කරන්නේ මේ සඳහා බලපාන ප්‍රධාන කාරණා තියෙනවා. ඒ අතරින් ප්‍රධාන එකක් තමයි tags එහෙම නැත්නම් keywords. SEO කරද්දී keywords අනිවාර්යෙන් අතුලත් කරන්න. ඒ keywords වලින් තමයි මිනිස්සු search කරන්නේ. මේකෙදි භාවිතා කරන කෙටි ක්‍රමයක් කතා කරනවා. අපි යමු ස්ක්‍රීන් එකට බලන්න වීඩියෝ එක පුරාවටම ස්කිප් කරන්න බලන්න. මොකද ඉතාමත් වැදගත් කොටස් තමයි තැන් තැන් වල කතා කරන්නේ. හැමදාම කතා කරන්නේ. ඒ හින්දා channel එක subscribe කරලා තියාගන්න. මේකේ ඉන වීඩියෝ සීරීස් එකේ ඉස්සරහට එන වීඩියෝස් ඔබට බලන්න පුළුවන්. කමෙන්ට් එකක් දාන්න ගන්න. යාළුවන්ට share පාරක් දාන්න. අපි යමු වීඩියෝ එකට. right මම මේ channel එකේ වීඩියෝ එක edit කරන වීඩියෝ එකක් ඉන්නේ. right upload කරන කලින් ඔයගොල්ලෝ පේනවා ඇති මගේ title එක description ඒ වගේම දාලා තියෙනවා. මම මේ පහළට ගියාම පස්සේ පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා tags. right tags ටික තියෙනවා මෙතන tags add කරන්න ඕනේ. මම දැනට vidIQ වලින් තමයි extension එකෙන් තමයි ඉන්නේ. TubeBuddy තියෙනවා. ඒ වගේ vidIQ තියෙනවා. මේකෙදි බලන්න දැනට vidIQ වල පෙන්නලා තියෙන ranking list එකේ මම tags දාලා නැහැ කිසිවක්. ඒ හින්දා SEO rank එකේදී 50න් බිඳුව කියලා තමයි පෙන්නන්නේ. right මේක මම අප් කරගන්න තමයි යන්නේ. මේක අප් කරගද්දී tags වලට ගියාම tags වල ranking tags කීපයක් දීලා තියෙනවා. මට ඒවා add කරන්න පුළුවන්. මම දැනට ඒවා add කරන් යන්න. right මේ අපේ vidIQ වලින් දීලා තියෙන tags කීපයක්. බලමු පොඩ්ඩක් tags count එකත් එක්කම right 6 ගණක් ආවා. right close කරනවම පස්සේ මේ ටික add කරගමු. right දැන් මම යනවා අද කතා කරන්න යන වැදගත්ම කොටස ගැන. මේ වගේ අපි tags වලට පේනවා ඇති යමක් හර අපි tags ඇතුළත් කරොත් tags ඇතුළත් කරන්න මෙතන score එක අපේ up වෙනවා. right මේ විදිහට up වෙනවා. right මේ up වෙන එක අඩුම තරමේ 50ට කිට්ටු කරලවත් ගන්න ඕනේ. ඒකට තමයි මේ SEO ranking up වෙන්නේ. නැත්තම් වීඩියෝ එක search කරද්දී SEO වලදී අපේ වීඩියෝ එක list එකේ උඩටම ගිහින්. right මේකෙන් දැන් tags මෙහෙම අපි මේ 50 දක්වා උඩට up කරගෙන යනකොට target කරන tags එක add කරන්න. ඒක සාමාන්‍යයෙන් මේකට වෙලාවක් ගත වෙනවා. ඊට වඩා ලේසි ක්‍රමයක් තමයි මම අද කතා කරන්නේ. මෙතනදී මම යනවා අපේ site එකට මම tag search කරන්න නැත්නම් tag generate කරන්න යන site එකට මම Google වල type කරනවා මෙන්න මේ විදිහට rapid tags කියලා. ඒකෙන් search result එකෙන් පළවෙනිම එක තෝරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට search box එකක් එනවා. මේ search box එකේ මම මගේ channel එකේ වීඩියෝ එකට අදාළව තියෙන title එක add කරනවා. right මේ title එකේ තියෙන ඔලවල ICT Sinhala access නේ. right ඒක මම copy කරනවා. copy කරලා search box එකට paste කරනවා. paste කරලා මෙතන search command එක දෙනවා. search කරලා පස්සේ highly ranking වෙන tags ටික මෙන්න මේ විදිහට මෙයා පෙන්නනවා. right මම මේ copy කරලා tags ටික copy කරලා මෙතනට ගිහිල්ලා මගේ tags area එකට tagging type කරන area එකට ගිහිල්ලා paste කරනවා. right එතනට paste කරනවා. right එතන tag count එක එනවා මගේ 488ක් එනවා 500න්. බලමු අපි කොච්චර score වෙලාද කියලා. right 47.5ක් score වෙලා. right ඒ අතරින් මම ඕනනම් මේ මෙතනත් add කරලා බලනවා මේ ටිකත්. මේක 500 පැන්නොත් අපි 500 පැන්නොත් මේකෙන් අපි එකක් දෙකක් වගේ delete කරලා බලමු. right දැන් බලමු SEO ranking 48යි ගානක් තියෙනවා. right 48යි ගානක් තියෙනවා. right ඒ විදිහට තමයි මේ tags ටික අපි පහසුවෙන් add කරගන්නේ. නැත්තම් මේක අපි කියන්නේ සෑහෙන අමාරු වැඩක්. මොකද score එක up වෙනවා බල මෙතන score එක up වෙනවා බල තමයි tags ටික add කරන්න ඕනේ. ඊට වඩා lazy මේ channel එකේ තමන්ගේ වීඩියෝ එකට related වෙන tags ටික එලින්ම මෙන්න මේ rapid tags කියන website එකකින් ලබා ගන්න පුළුවන්. right එහෙනම් අදට අපි වීඩියෝ එකකින් සමුගන්නවා. right තවදත් මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. මේ වගේම ඔයගොල්ලන්ට ඉතාමත් පහසු වෙන ranking වලට YouTube එකේ videos දානකොට තවුණා තියෙන ගැටලු ඒකට අදාළව videos අපි මේ channel එකෙන් කතා කරනවා. channel එකට comment එකක් දාන්න. එහෙනම් අදට වමනවා තිනවා. සිල් ගන්න ස්තුතියි.